අමහරුන් ඉන්නවා මචං මේක තමයි මේ පිරිමිකම කියලා හිතාගෙන ඉන්නේ මේක. හරිද? ඒ ගස් බදලා වා. ඔකේ හරි නැති එක විතරයි. අම්මෝ දැන් අපේ උන්දලාට ළමයි දෙන්න හදන්නේ. ඉන්න ළමයව බලාගෙන පරිස්සමෙන් ඉන්නේ කියපන්. ඔන්න බලපන් අද කිව්වා වගේ කියනවා. ඔය එක තැනකවත් මෙන්ෂන් කරන්නේ නැහැනේ බැඳපු විස්තරය. හරිද? ඔන්න බලවන් තව ටික දවසකින් කපල් ෆොටෝ එකක් ලස්සනට වැටෙයි. 100,000ක් විශ්වාසයි බන්දලා දීලා කියලානේ. 100,000ක් 1500ක් 2500ක් විශ්වාසයි බැඳලා ඉන්නේ. අර කෙල්ලගේ නම මොකද්ද? මට පළවෙනි අකුර කියපන්. BB. ආ? බක්. අහා. අලගල්ල ඉන්න කවුරු හරි කමෙන්ට් අද්ද? අලගල්ල කවුරු හරි ඉන්න කමෙන්ට් අද්ද? අලගල්ල. මාත් එක්ක ඇරියස් එකක් තියෙනවා නම් මාත් එක්ක බේරගනින්. නැත්තම් වාග්යවන්තව අපි බේරගමු. හරිද? සාදු ගයිස් සාදු. ඉතින් අපි ආ දාතල්ලයක් ගන්න යන්නේ. රිදිල ඇති ගොඩක් අයට ආරංචි ඇතිනේ. අම්මෝ අම්මෝ රිදිලනේ නම් බන් තොප්පි දාගෙනට මක් ගොඩක් අය. අපි මොනා කරන්නද වා? අපි මොනා කරන්නද? අපි බොරු කිව්වේ නැහැ, අපි ඇත්ත කිව්වේ. හරිද? රිදිලද ගොඩක් අයටලු. රිදිලා කියන්නේ ඇඬිලා මචං. ඕකට තමයි කියන්නේ කලකම් පල දෙනවා කියලා. හරිද? ඉතින් ගයිස්, ඉතින් එක්තරා දවසක එක්තරා සිදුවීමක් වුණා. ඔන්න එදා ඉතින් අපි නිශ්ශබ්දව හිටියා. අද අපිට පුකෙනුත් හිනා වෙන්න අවස්ථාව හම්බෙලා තියෙනවා. සචිනගේ ආවලුවෙක් පුදුම වදයන් ඉබන් දෙන්නේ. මොකද්ද බන් සචින් හදාගනින්කෝ කියලා. ඈ? ඔව් බන් සචින්. සමහර උන් ඉන්නවා මචං මේක තමයි මේ පිරිමිකම කියලා හිතාගෙන ඉන්නේ මේක. හරිද? ඒක නෙමේ පිරිමිකම කියපන් උඹේ යාළුවන්ට. ඈ? ඒ උන් නුවර නෙමේද උදෝ බන්? මේක නෙමේ පිරිමිකම ඈ, ඒක නෙමේ පිරිමිකම. යකො කොට්ටක් පැල්ලා මේ එකක් ගහලා මේ හිටලා ඒව නෙමේ පිරිමිකම. සඳුවා. ඕ සඳුවා. අයියකින් ගුටි කියවන කවන්නේ මල්ලිකින් ගුටි අපෝ මොනාද බං සචින් සාලින්දකින් ගුටි ගන්න ලැජ්ජ නැද්ද? ඔයි ගස් බැඳලා වා. ඔකේ හරි නැති එක විතරයි. අම්මෝ දැන් ඉතින් මචං මගේ කට උස්ස ගත්තා කියන්නේ නම් ගම් එක්ක මං කියනවා. ආ ඉතින් මචං ඌ මේ ඉතින් හැප්පුනේ වැරදි මිනිහත් එක්කම අපේ ගමේ එක බෝඩරේ හැප්පුනේ වැරදි මිනිහත් එක්ක වජා. හරිද? අපි නම් ගම් මුකුත් කිව්වේ නැහැ. අපි පාඩේ ලයිව් එකක් කරගෙන ඉද්දි අපිට මේ මෙතන මේ අපිට මේ විහිළු කරන්න එනවා. මක්කයි දොඩන්නේ? ඉතින් කරන්න දෙයක් නැහැ. ඉතින් මචං තොප්පිය දාගත්තා නම් ඉතින් ඒ විදියට ඉන්න තියෙන්නේ. වැඩේ ඇත්ත, වැඩේ පත්තු. ඇයි මේ මේ ඔයාගේ ආලුවට බනිත් වෙන අයට රිදෙන්නේ? අඩෝ ඉතින් මචං බඩුවක් කරගහන්න උනාම බම් මොකද්ද කරන්න ඊයපංකෝ? ඈ කොහෙවත් ඉන්න එක කොහෙන් හරි පත් වෙලා එහෙම උනාම මොන දෙයියන්ටද කියන්නේ ඊයපංකෝ? ඈ දැන් මුගේ යාළුවා හිනා වෙන්න එපා මේ. අපි මිනිස්සු විදියට මචං සාදුකාරයක් දෙන්න ඕනේ බා. ඈ ඉතින් කරන්න දෙයක් නැහැ මචං. ඉතින් හරිද? කොමුණා වුණත් සැපේ මේක කියන්නේ. ඉතින් හිටපංගු මුගේ යාළුවා බැඳලා නැහැ කියන්නේ. ඒ කෙල්ලගේ හිටපංගු චිකේ බලහංකෝ. බැඳද් නොබැඳ ගන්නට කොහොමද ඉන්නේ කියපංකෝ. ඒ තාපංකෝ. ඒත් කොහෙවත් හිටපු එකක් අරගන්න උනම් මොකද කරන්නේ කියපංකෝ? සාදුවා. මේ සැන්ට අරගනි, අරගෙන ඔළුවට දීපන්. අරගෙන ඔළුවට දීපන්. හා ගනි කෝක ලෝඩ් කරලා නැහැ ටැබ්ද? ඌ කියන කතාව ඇත්ත. හරිද? සචිනගේ යාළුවා, සචිනගේ යාළුවා වෙඩින් එකට ගිහිල්ලා ගුටි කාලා. හරිද? ඒ කියන්නේ බලෙන් බන්දන්න ගිහිල්ලා ඉවරලා මේ ගුටිත් කාලා තමයි බැඳලා තියෙන්නේ. ඉතින් ඇත්තනේ. ඉතින් බොරුවක් කියලා නෑ. බන්දලා වැරදි. අපි මැච් එකක් ගහන ගමන් අපි සතුට සමරමුද? මට බීම එකක් වත් නැහැ. ෆ්‍රෙෂ් මිල්ක් එකක් තියනවා ගන්නද? ඈ
වැරදි මනුස්සයෙක් එක්ක හැප්පුණේවා. එක කෙනියන කතා කියන්න එපා. මේ මට කන්න බොන්න මොකුත් නැහැ. අපල එවනවා නම් මට සල්ලි කියක් හරි දාපමයි කවුරු නම් ප්‍රශ්නේ. අයිය පඩම් තියරෙන්නේ. ඇයි බම් බොරු කියන්නේ? චුට්ටක් වචන් අජියෝ. සචින්ගේ ආලුවෙට්ට වෙච්ච විස්තරයක් කියද්දි ඔයාලා මෙතන හානවනේ. ඈ මොකද මේ? අපි මොඩරේටර්ස්ලා ඉන්නද ගැම්මට? මේ පිලාලා ඔය චුට්ටක් තියන්න පිලාලාගෙන් ආතල්ලයක් ගමු. ඉතින් මම දන්නවා මගේ දුක, මගේ වේදනාව මම දන්නවා. ඉතින් ඒක අපි ඉස්සරහට එන උන්ට දෙන්නේ නැතුව ගේමක් ගහන්න කට්ටක් කාලා තමයි මචං අපි ගේමක් ගහන්නේ. හරිද? මේ හිගන සැන්ටලා, හිගන සැන්ටලා ඉරිච්චැතුන් ඇදගෙන මේ හිගන සඳුවලා, හිගන සචිල්ලා කොරියා ජපන් ඉදාගෙන මචං ගේමක් ගහන්නේ මචං. ඒ කියන්නේ බැඳපු ගම බඳින්නත් කලින්නේ, බැඳපු ගමන් නෙමෙයිනේ, බඳින්න කලින් හිටගෙන මේ එහෙම මේ එහෙම කරගන්න නෙමෙයි බර්. අපේ අනාගතයක් තියෙනවා. අපේ ලෝකේ වටේ රන් කරා යකෝ බං යකෝ මචං. මෙහෙමයි අපිත් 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 මචං අපිත් මචං ඕල් ග්‍රවුන්ඩර්ස් ලවා අපිත් සෙල්ලම් කරාවා. දැන් අපි සෙල්ලම් කරපු මේ පිට්ටනිය උන් සෙල්ලම් දාලා ඉවරලා දැන් කතා කියනවා. ආහපංකෝ සඳු මේ අපේ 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 උන්දලාට ළමයි දෙන්න හදන්නේ. ඉන්න ළමයව බලාගෙන පරිස්සමෙන් ඉන්නේ කියෝ මං. මං සත්‍ය හදේ මේ අර බේබි පවුඩර් ටිකක් යවනවා. මාත් යවනවා බා. මාත් යවනවා මාත් යවනවා. මොනවා බා මේ YouTube එකේ මාසෙට මේ ඩොලර් 200 300ක් එන ඇදී. ඕක පුළුවන්ද බණ පවුලන් නඩත්තු කරා. ඒක නෙමෙයි හපංකෝ මේ මේක මගේ අලෝ කියනවා. එයා යන යනතන හානවලු. ඉතින් හරිනේ හාලානේ. ගහලා තියෙන්නේ මචං, ගහලා තියෙන්නේ දවස් 3ක් තියාගෙන ඈ. ගහලා තියෙන්නේ මෙහෙම මෙහෙම ගහලා තියෙන්නේ. හරිද? දඩ ගැහිල්ලක් ගහලා තියෙන්නේ ඈ. අයියෝ අයියෝ. මේ පිලාලා එනවා. පිලාලාගෙන් ආතල්ලයක් ගන්න මචං. මෙහෙමයි. සුක්‍රාණු වලට මචං මේ ඔව් ඈ. අද ආතල්නේ අපේ. ඉතින් මෙහෙමයි. හොඳම දේ කියන්නේ උන්ගේ මුන් නම නොකිය විස්තරේ කියද්දි ඉතින් මචං හරි. ශෝක ජන කියයිවා. උන්ගේ මුන් නම නොකිය ඉතින් මේ විස්තරේ කියද්දි හරි ශෝක ජන කියයි. මදනාවි. මේ දෙක කන්න දෙන්න නැති වෙනකොට අයුවන් ගාලයක් යයි. එපා මේමයි. කෙල්ලට නෑ මෙහෙමයි. ඌ මචං පොන් ඌ පොන්නේ කුලාට මචං අපි කෙල්ලන්ට රෙස්පෙක්ට් කරමු. අපි උගේ ආතල් එක ඌ අපි ගමු. හරි නෑ කුමරාට මුකුත් කියන්නේ නැහැ. කුමරිට මුකුත් කියන්නේ නැහැ. රජකුමරයි රජකුමරි ඇද උඩ සෙල්ලම් කරන්න කියලා මචං. මේ කොහෙද මේ මොකද්ද හොල්මන් මන්දිරේක බං? හොල්මන් මන්දිරේක මචං ඇද උඩ සෙල්ලම් කරන්න කියලා තමයි වැඩේ උනේ. ඇන්න පැන්න යන්න ගියා. ඇන්න පැන්න හිට ගැව්වා. ඇන්න පැන්න කලුවරේ හොල්මන් ගුහාවේ හිටා. ඉතින් කොහෙද නිවා ගන්න? දැන් ඉතින් ලැජ්ජාව වහ ගන්න අපේ ගෑනුන්ට කතා කියන්නේ නෝ මොනා කරන්නද වාගේ. ප්‍රීති පුරෝහිත ප්‍රීති අතත් ඉදිමිලාලු. ඉතින් ගහපු ගැහිල්ලට කෝ ඉදිමෙන් නැතුව තියෙයිද කියපංකෝ ඈ. අයියෝ එක්තරා දවසක් මට මතකයි අම්මෝ අපේ මට වැටිච්ච කමෙන්ට් එකක් අම්මෝ නමගම කියන්න නැතුව හිනාවේදී ආතල්යක් ගන්නවා. හැබැයි ඌම පේන්න ඕනේ අතත්. ඉතින් අපි ඒ විස්තරයක් දන්නෙත් නෑ බා. අතත් පේන්න හැබැයි අත ඔහමන මූණ කොහොමද තියෙන්නේ? අපි ආතල්ලයක් ගමු. සාලින්දයා ගහ මොනා නැතත් මචං සාලින්දයා මස්සිනෙක් විදියට උඹ රෙස්පෙක්ට් ඈ. උඹ මස්සිනෙක් විදියට උඹ රෙස්පෙක්ට් ඈ. පැත්ත ගන්නෙ අක්කා පැත්ත ගන්නෙ බෑ. ඔව් ඉතින් නැත්තම් පුළුවන්ද? හැබැයි මොනා නැතත් උඹ කියන්නේ සාලින්දයා මස්සිනෙක් විදියට මොකද කියන්නේ උඹ? සරණ පාවා ගන්න බෑම කියලා හරිද? සරණ පාවාම දීලා ඉන්න නෑ. හිට ගන්න එක නෑ බිරිඳ තමයි. අදාල වෙලාව හිට ගන්න එක නෑ බිරිඳ. බැරු ගෝයා. පොල් ගන්නක් පෙරෙන්න චූ කර ගන්න බැරි උන්ට වට කරගන්න. ඊයා ලැජ්ජ නැතුව කියනවනේ ගුටි කෑවත් කියලා තික්කේ යවා. ආ. චි. උඩ උඩ දෙන්නේ කාට උල තියන්න ඕනවා? යකෝ දැන් අපි අපි මාවලා බල මොනා මේ හිනා ඔන්න බලපන් අද කිව්වා වගේ කියනවා. ඔය එක තැනකවත් මෙන්ෂන් කරන්න එන බැඳපු විස්තරය හරිද? ඔන්න බලපන් තව ටික දවසකින් කපල් ෆොටෝ එකක් ලස්සනට වැටෙයි. එතකොට දාපන් හොඳ ලස්සන කමෙන්ට්. අඩෝ සඳුවා කිව්වා හරිනේ බං.
බඩු හිටලා නේ මා. අද දිනේ බලපාන. අද දිනේ බලපාන. මාස 9කින් බලපාන. ඊට පස්සේ අපි කතා කරමු. ඊට පස්සේ අපි කතා කරමු ඈ. නෑ බම් මෙහෙමයි. යකෝ උඹලා හිලා වෙන්න එපා. එහෙම හිටලා නෑ. පාරේ කතා කර කර ඉන්නවා දැකලා මේ තාත්තා බන්දලා දීලා තියෙන්නේ. අමෝ අමෝ. අම්මෝ රීච් වෙන්නනේ මේ සේර බඩේ මචං මගේ ලයිව් එක 100ක් බැලුවත් ඇති ඈ. මගේ ලයිව් එක 100ක් බැලුවත් ඇති මං ජොබ් එකක් කරනවා. මේ මගේ පවුලට මට කන්න දෙන්න පුළුවන්. මේ මගේ ලයිව් එක මචං මම මේ ලයිව් එකෙන් කීයක්වත් හම්බ කරන්නේ නැහැ. ඉතින් ඒක නිසා මගේ ලයිව් එක 100ක් බැලුවත් ඇති ඈ. රිදිලා කියන්නේ සැපයෙන්ම රිදිලා. සැපයෙන්ම රිදිලා. ඉතින් රිදෙන්නේ නැද්ද කියපන්කෝ. උන්ගේම යාළුවෝ උන්ගේම යාළුවෝ ඉතින් නමගම කියන්නේ නැතුව විස්තර කියද්දි ඉතින් එතනින් යාට කවර කතාද කියපන්කෝ. ආයේ පවුලේ විස්තර ඉඳන් කියන්න ඈ. අයියා කෙනෙක් ඉඳලා තියෙනවා. අයියා මේ නැති වෙලා තියෙනවා. හරි අහිංසක කොල්ලෙක්. ආමියගේ කොල්ලෙක්. මේ පවුලේ විස්තර ඉඳන් කියන්න ඈ. ආයේ ඉතින් ග්‍රාමසේවක වගේ තමයි ඈ. ඉතින් ඔය කෙල්ල ඉස්සරම හරිතේ මම යකෝ. ඈ. ඔය කෙල්ල හොයාගත්තේ මම ඉස්සරෝ. ඇන්නද ඇන්නද? ඇන්නද? ඇන්න රිද්දත් මේ. අද ඇඩිලා කියන්නේ ඇඩිලා කියන්නේ මචං තොප්පි දාගෙන එක්ක පාඩුවේ ඉන්න ඕනේ කටපු කොහගෙන තවත් පුක දෙන්නේ නෝ කමෙන්ට් එකක් දාහල්ලා කොමචං හොඳ වැඩේ 100,000ක් විශ්වාසයි බන්දලා දීලා කියලානේ 100,000ක් 1500ක් 2500ක් විශ්වාසයි බැඳලා ඉන්නේ එක ගෙදර ඉන්නේ බැඳලා නෙමෙයි බන්දලා සෝරි වචනයක් වැරදුනා බන්දලා අර කෙල්ලගේ නම මොකද්ද මට පළවෙනි අකුර කියපන් BB ආ බක් අහා යකෝ වාග්යවන්ත මේ මට සචිනත් ගහලා ගියානේ වා ඔයෝ යන්නේ දෙය පිළිගාමික මගේ ලයිව් එක දැන් හබ්බයක් කියලා දින්නේ හරිද නෑ හබ් එකක් කරා බං වෙලා නෑ කරා කරා අමාව අමාවක කාලේ හඳ නැති හින්දා ඉරට ඇවිල්ලා ගහන ගහලා යන්න ප්ලෑන් එක අමාව කාලෙට තරුවලට ගහන්න ප්ලෑන් එක අමාවකට තරුවලට ගහන්න කෙසේද හතර පියත්තට ගහලා කියලා වගේ දැන් සැපද කතාවනම් තරුවලට ගහලා යන්න හරිද ඒ වුණාට වෙලාවට එළියට ගන්න දන්නේ ශ්‍රී ලංකා ඊලොන් මාස්ක් අපි වගේ නේ බන්සන්ට කොහොමද කිව්වේ හිඟන්න ඕවා නේද රට රට නැති මිනිස්සුයක් මේ අපි රට රට නැද මිනිස්සුයක් කඩින්ගේ යාළුවට දෙනවා ගේක අපරාධ කරගන්න මේ මගෙන් ආධාරයක් මගේ ගානේ දෙනවා පොඩි එක මොන්ඩි සෝරි යනකම් වියදම් මගේ ගානේ මං එහෙනම් මම මෙහෙම ගන්න මම ගෙයක් අපරාධ කරලා AC රූම් එකක් හදලා මං ගන්න මට සර්ට් කරන් දෙන්න ඕනේ මචං මේ සාදුකාරයක් දෙන්න රජතුමා වෙනුවෙන් සාදුකාරයක් දෙන්න මං දෝලාවක් කරන් දෙන්න රජතුමාට ගමන් බිමන් යන්නේ දෝලාවක් නේ මේකක් කරන්නේ මේක තොපිලා තමන් බිම යන්න මං ගානේ ස්කූටියක් කරන් දෙන්නම්කො පුංචි මේ අලගල්ල ඉන්න කවුරු හරි කමෙන්ට් අද්දා අලගල්ල කවුරු හරි ඉන්න කමෙන්ට් අද්දා අලගල්ල කමෙන්ට් අද්දා අලගල්ල ඉන්න කට්ටිය මචං මේ ගැන දන්නවෑ අලගල්ල ඉන්න කට්ටිය හරිම ඡේදයක් ලියලා දා ඔව් ගමේ මුන්ට ගාලා දෙයි අපි ශාලින්දව දන්න කවුරු හරි අලගල්ල කමෙන්ට් ඇද්දා ශාලින්දව දන්න මචං සහෝදරයා උඹත් එක්ක අපිට කිසිම අවුලක් නැහැ
නංගිත් එක්කත් අපිට කිසිම උලක් නැහැ. මේ ඔය මේ නංගිව බැඳ බන්දල දුන්න එකත් එක්ක තමයි අපිට පොඩි ඇරියස් එකක් තියෙන්නේ. පොඩි නෙමෙයි ලොකුවට තියෙනවා. ගෑණියට කතා කරන්න දන්නේ නැහැ. පොඩ්ඩක් මස්සිනා පොඩ්ඩක් තරවටු කරලා හදාගෙන ඉන්නකෝ. මස්සිනා ඇවිල්ලා චැට් කරේ. දැන් මස්සිනා මෙහෙම හිටන්න ඕනේනේ. යකෝ දැන් බඳලා බඳලා නැහැ කියන්නේ. ඒක රංගි ගැන කොහොමද බලන්නේ? ඒකනේ බා. නේද? බඳලා බඳලා නැහැ කියනවා. ඒක පොන්න වෙනවා පරම්ම පිළිගන්න. ඊළඟ වාර මොනවා හරි මට මේ මට කියන්න තියෙන්නේ මෙච්චරයි. මට දෙවන් දෙන්න. ඔව් මගේ ටික අහගන්නකෝ. මේ ඇත්තටම වශයෙන්ම කියනවා නම් මට ටික පෙන්න හම්බන් එතකොට වැඩි ඉවරනේ මචං මචං මේ සතුන් ගාලෝඩ වන් කියන්නේ මචං මට සල්ලි නැතුවත් නේ මට සාමාන්‍ය අන්ත ජීවත් වෙන්න සල්ලි තියෙනවා හරිද එතකොට මේ දැන් මගේ පවුලට කන්න දෙන්න පුළුවා බැන්දෝ මගේ ඇඟේ තියෙන ටැටූ ටික ලස්ස 10කට හැදී හරිද මගේ ඇඟේ තියෙන ටැටූ ටික ලස්ස 10කට හැදී හරිද මේ මට මේ ඔය රුපියල් කදී මම බැනීමට ගියන් අඳින එක ඉතල දැන් මේ රෝබ ඔය සල්ලි වලින් ඔය බලාකුළු ගහන්න කෙසේ වේද ඒක අපරාදු කළා ඈ දැන් පොඩ්ඩක් පොඩ්ඩක් පිළිවෙලක් ගලා හොඳට මේ දැන් දැන් තුන්දෙනෙන්නේ තනිකර යන්නේ දැන් දෙන්නෙක් ඉන්නවා ඒකින්ද මේ දෙන්න තුන්දෙනා වෙන්න යනවා ඒකින්ද මේ හොඳට ඉතින් පෞල් ජීවිතේ ගෙන යන්න නියන් ආගෙන මේ ප්‍රශ්න දා ගන්න එපා ඉතින් අපි පාඩුවේ ඉන්නේ මේ අපිට මේ දැන් අවුරුදු 8ක් වෙනවා කොරියාවේ ඇවිල්ලා ඉතින් අපිට මේ සල්ලි නැතුවනේ අපි අවුරුදු 8ක් හම්බ කරා අපිට කිවල් දිනවා වාහන දිනවා තවත් ඉස්සරහට හම්බ කරනවා අපි හම්බ කරලා ඉතින් අපි හොඳ අනාගතයක් හදලා මචං අපි ඊට පස්සේ තමයි අපි මේ කසාද නැද ළමේ කඳන්න తీරුනේ ගන්න. හරිද? ඔකෝ අපේ මේ තාත්තාගේ කට්ටිට සල්ලි දෙන්නේ නැහැ ඉතින්. ඒතකොට සල්ලි නැතුව ජීවත් වෙන්න කොහොමද කියලා සල්ලි නැති මිනිහට තේරෙනවා මචං. හරිද? රෙස්පෙක්ට් එක මචං මේ ඔය මේ හිඟ සර්ට් එකක් අඳ නැහැ කියලා මචං හිඟන්නේක් නැහැ මචං. පතක දියා ගන්න. හරිද? ඒකින් අපි හම්බ කරලා අපි දේවල් ගන්නවා. ඒක අපිට රෙස්පෙක්ට් මචං. අපි දෙමව් කියන්න බරක් වුනේ. මේ ඉතින් එච්චර මට කියන්න තියෙන ඉතින් ඔච්චර මට අරන් දෙන්න කැමති නම් ඉතින් මම ඇඩ්‍රස් එක දෙන්නම් මට ටැපල් කරන්න පුළුවන්. නැත්තම් ඔයාගේ ඇඩ්‍රස් එක දෙන්න අපි ෆැමිලි පැක් එකක් එවන්නා. ඔව් එච්චරයි. ඔයාලගේ ඇඩ්‍රස් එක ෆැමිලි පැක් එකක් එවන්න. මටත් කියන්න තියෙන්නේ මෙච්චරයි. මාත් එක්ක ඇරියස් එකක් තියෙනවා නම් මාත් එක්ක බේරගනින්. නැත්තම් වාග්යවන්තව අපි බේරගමු. හරිද? මේ භාග්‍යවන්ත කන්න නෑ භාග්‍යවන්ත ඉතින් මගෙත් කට අවුල් හරිද මගෙත් කට හරි නෑ ඉතින් අපි භාග්‍යවන්ත විදියට මේ විසඳගමු මොනවාද මේ හිරු සඳු තරු වලට ගහන්න කලින් පොඩ්ඩක් භාග්‍යවන්ත විදියට ගහන්න බලපන් නැත්තම් භාග්‍යවන්ත උඹටත් වටේම ඉන්නුන් ගහලයි හරිද ඉතින් ඒක නිඳා කට පුකවාගෙන ඉඳහන් බැත්තරම් පොඩි පාකේ හරිද වැඩක් නැහැ හරිද මං හිතන්නේ මටත් වැඩිය බාලයි අට තිබ්බයි පලියට කියවන්න එන්න එපා හරිද මාත් ඒ ප්‍රශ්නයක් තියෙනවා නම් ඩිරෙක්ට් කතා කරපන් පුක දෙන්න එපා මේ ගෑනුන්ට මේ කතා කියන්න මේ ඔබගේ පොන්නෙක් නෙමෙයි මම හරිද ඔබ කියපු හින්දා අද රිදෙනවා ඇතිනේ ඔබ කියපු එකට මම රිටර්න් එකක් දුන්නා රිදෙනවා ඇතිනේ මේ ඉතින් ඒ විදියටම පොඩ්ඩක් කටපොකහන් ඉඳපන් නැත්තම් තව ගොඩක් දේවල් ඉස්සරහට තියෙයි හරිද ඉතින් ඒක නිසා පොඩ්ඩක් කටපොකහගෙන ඉන්න කියන්න තමයි තියෙන්නේ දැන් අ පිළිවෙලක් යා කාලකන්ණියක් වගේ හැසිරෙන්නේ නැතුව